Hi everyone, you are warmly welcome to Saman Yapa YouTube channel. අද දවසේදී අපි සාකච්ඡා කරන්නේ ඊටාම වටින පාඩමක් සම්බන්ධව. මම හිතන්නේ එයා එයි කියලා. මම හිතුවේ එයා එයි කියලා. අපි මෙන්න මේ වාගේ අනුමානයන් ගැන කතා කරනවා. අපි හිතන්නේ එයාලා අද එන්නේ නැති වෙයි කියලා. අපි හිතුවේ එයාලා අද එන්නේ නැති වෙයි කියලා. මෙන්න මේ වාගේ අනුමානයන් ගැන කතා කරන්නේ හරියටම කොහොමද? ඒකයි අපි අද දවසේදී සාකච්ඡා කරන්නේ. සුපුරුදු විදිහටම මගේ ක්ලාස් සම්බන්ධව දැනගන්න ඔයා මේ වීඩියෝ අවසානයේදී සවන් දෙන්න. මම හිතන්නේ එයා එයි කියලා. මම හිතන්නේ I think එයා he or she can be used here. he එහෙම නැත්නම් she මෙතනදී පාවිච්චි කරනවා එයා කියන අර්ථය ගන්න. එයි කියලා දැන් තාම ආවේ නැහැ. ඒ නිසා මේක අනාගත කාලයට අයිති. ඒ නිසා අපි පාවිච්චි කරනවා future simple ක්‍රමය. She will come. She will come. I think she will come. මම හිතන්නේ ඇය එයි කියලා. I think he will come. මම හිතන්නේ ඔහු එයි කියලා. ඉතින් අපි කතා කරනකොට කියන්නේ මම හිතන්නේ එයා එයි කියලා. I think he will come. I think she will come. දැන් ඔන්නෝම හිතාගෙන හිටපු දෙයක් වෙනස් වෙනවා. පැහැදිලිද? එසේ සිද්ධ වුණේ නැහැ. අන්න එතකොට ඒ සිද්ධිය අපි අතීත කාලයෙන් කියන්න ඕනේ. එතකොට අපි කරන්නේ මේ think කියන ක්‍රියාපදය past tense එකට දාලා thought කියලා කියනවා. ඒ වගේම will කියන උපකාරක ක්‍රියාව would බවට පරිවර්තනය කරනවා. think thought වෙනවා, will would වෙනවා. මම හිතුවේ එයා එයි කියලා. I thought he would come. I thought she would come. දැන් මේ සිදුවෙච්ච වෙනස්කම් සියල්ල මතක තියාගෙන අපි ඊළඟ උදාහරණ කිහිපයක් සාකච්ඡා කරලා බලමු. මම හිතන්නේ ඇය මට කැමතියි කියලා. I think මම හිතනවා ඇය මට කැමතියි කියලා. කැමති වෙයි කියලා. ඕකනේ අදහස. I think she will like me. I think she will like me. මම හිතන්නේ ඇය මට කැමති වෙයි කියලා. I think she will like me. ඔන්න හිතාගෙන හිටපු දේ වැරදි. එසේ උනේ නැහැ. එතකොට අපි මේක අතීත කාලයෙන් මෙහෙම කියනවා. මම හිතුවේ ඇය මට කැමති වෙයි කියලා. මම හිතුවේ ඇය මට කැමති වෙයි කියලා. I thought she would like me. I thought she would like me. විශේෂයෙන්ම think කියන පදේ thought වෙනවා, will එක would වෙනවා. අපි හිතන්නේ එයාලා එන්නේ නැති වෙයි කියලා. අපි හිතන්නේ එයාලා එන්නේ නැති වෙයි කියලා. අන්න එතකොට අපි negative form එක පාවිච්චි කරනවා වාක්‍ය අවසානයේට. We think අපි හිතන්නේ they won't come. They will not come. They won't come. අපි හිතන්නේ ඒගොල්ලෝ එන්නේ නැති වෙයි කියලා. අපි හිතුවේ එයාලා එන්නේ නැති වෙයි කියලා. We thought they wouldn't come. We thought they wouldn't come. Will not, want එක would not, wouldn't බවට පත් වුණා. අපි හිතුවේ එයාලා එන්නේ නැති වෙයි කියලා. We thought they wouldn't come. මම හිතන්නේ අද වහී කියලා. I think it will rain today. I think it will rain today. මම හිතන්නේ අද වහී කියලා. මම හිතුවේ අද වහී කියලා. අපි හිතානේ හිටියට වැස්සේ නැහැ. රැයට කාලා බීලා එහෙම ඉවර වෙලා ඔය සුහද කතාවක් දානකොට කියනවා මම හිතුවේ අද වහී කියලා. I thought it would rain today. I thought it would rain today. ඇය හිතන්නේ මම එයි කියලා. She thinks I will come. She thinks I will come. මෙතන සිද්ධ වෙලා තියෙන වෙනස තමයි කර්තෘ පදයට ගැලපෙන්නේ. මෙතන think එක thinks කියලා වෙනස් කරලා තියෙනවා. ඇය හිතන්නේ මම එයි කියලා. She thinks I will come. She thinks I will come. ඇය හිතන්නේ මම එයි කියලා. ඇය හිතුවේ මම එයි කියලා. නමුත් මම ගියේ නැහැ. අන්න ඒ වැනි අවස්ථාවක කතාව හිතමු. She thought thinks එකත් අතීතයේදී thought වෙනවා. She thought I would come. She thought I would come. හොඳයි.
අද දවසේ කියලා දුන්න පාඩම ඔයාට හොඳින් තේරුම් ගන්න පුළුවන් වෙන්නේ නැති කියලා මම විශ්වාස කරනවා. ඉතින් ඔයා තව තවත් මේ වාගේ වාක්‍ය නිර්මාණය කරගන්න හැකියාව තියෙන අය මේ වාක්‍ය තවදුරටත් දීර්ඝ කරගනිමින් වඩාත් අර්ථාන්විත වාක්‍ය නිර්මාණය කරන්න. So thank you everyone. I'm coming back with my next video. Bye for now. පාසල් යන දරුවන්ට උසස් අධ්‍යාපන කටයුතු වල නිරත වෙලා ඉන්න අයට, රැකියාවල නිරත අයට, ඒ වගේම රැකියාව බලාපොරොත්තු වෙමින් සිටින අයට. එහෙමත් නැත්නම් විභාග ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් සිටින කෙනෙක් වෙන්න පුළුවන්. ඔයාගේ දැනුමට ගැලපෙන විදියට කණ්ඩායමකට එකතු වෙන්න පුළුවන්. එහෙම නැත්නම් තනි පුජ්‍යල පන්තියක් සංවිධානය කරගන්නට පුළුවන්. මේ සියලුම පන්ති දෙආකාරයකට පැවැත්වෙනවා. ඔන්ලයින් ක්ලාසස් ලෙසත්, නේවාසික පුහුණු කඳවුරු ලෙසත්. විශේෂයෙන්ම පාසල් යන දුවලා පුතාලට නම් ඔවුන්ගේ නිවාඩු කාලවලදී මේ නේවාසික පුහුණු කඳවුරු සඳහා සහභාගී වෙන්න පුළුවන්. සාමාන්‍ය පෙළ විභාගයෙන් පසුව, එහෙම නැත්නම් උසස් පෙළ විභාගයෙන් පසුව ප්‍රතිඵල බලාපොරොත්තු වෙමින් ඉන්න සිසුන්ට දින 45 නේවාසික කඳවුර සඳහා අනිවාර්යයෙන්ම සහභාගී වෙන්න පුළුවන්. ඒ වගේම වැඩිහිටියෙක් වෙන්න පුළුවන්, රැකියාවක් බලාපොරොත්තු වෙමින් ඉන්න කෙනෙක් වෙන්න පුළුවන්. මෙකී නොකී ඕනෑම කෙනෙකුට ඉංග්‍රීසි භාෂාව ව්‍යාකරණානුකූලව ඉගෙන ගන්න ගමන් චතුර ලෙස ඉංග්‍රීසි කතා කිරීමට අවශ්‍ය නම් ඔවුන්ට නේවාසික කඳවුරු සඳහා සහභාගී වෙන්නට පුළුවන්. ඔබ මේ සම්බන්ධව උනන්දුවක් දක්වන්නේ නම් ඔබගේ අවශ්‍යතාවය පැහැදිලි කරමින් 071 011 22 62ට දැන්ම WhatsApp voice message එකක් යොමු කරන්න.